පොඩි කාලේ ජීවිතය ගැන හීන දකින්න හොඳ ගෙයක් හදන්න ඕනේ. කොල්ලෙක් වුණාම වාහනයක් ගන්න ඕනේ. පුතේ නේ බ්‍රේස්ලට් එකක් චේන් එකක් හදා ගන්න ඕනේ. මේවා සේරම නැති වෙනවා. දවසට මොනවා හරි කරලා 1000ක් 2000ක් හොයා ගන්න ඕක නැති කරන එක නේ කරන්නේ. මං කියන්නේ කිසිදු මත්ද්‍රව්‍යයකට හුරු වෙන්න එපා. හුරු වෙලා ඉන්නවනම් නවත්තන්න. ලැබපු මිනිසත් භවය තුල හරි සාර්ථක පුද්ගලයෙක් වෙන්න. දෙමව්පියන්ගේ යුතුකම්, දරුවන්ගේ යුතුකම්. අපි හැමදාම අනෙකා යටතේ ඉන්න ඕනේ නෑ. නේ අපිට පුළුවන් වෙන්න ඕනේ. මම මේ තරුණ.